බලන්න අපිට මේ වෙනකොට බෑග්ග්‍රවුන්ඩ් එකක් කොළ සහ රතු ප්ලේන් දෙකක් වලාකුළක් හා කාසියක් නිර්මාණය කරලායි තියෙන්නේ. දැන් ඔයාලා හදන්න අවශ්‍ය ක්‍රීඩාව ගැනයි මම කියන්නේ. හොඳට අහගෙන ඉන්න. රන් බටන් එක ක්ලික් කරපු ගමන් මේ කොළ පාට ප්ලේන් එක නැගෙනහිරට ගමන් කිරීම ආරම්භ කරන්න ඕනේ. ඒත් එක්කම රතු පාට ප්ලේන් එකත් නැගෙනහිරට ගමන් කරන්න ආරම්භ කරන්න ඕනේ. අපි පදවන්නේ රතු පාට ප්ලේන් එක. කොළ පාට ප්ලේන් එක පදවන්නේ පරිගණකය. අප් හා ඩවුන් ඇරෝ කී ප්‍රෙස් කරලා අපිට මේ රතු පාට ප්ලේන් එක ඉහළට හා පහළට පදවන්න පුළුවන්. මේ ප්ලේන් දෙක නැගෙනහිරට ගමන් කරනවත් එක්කම කාසිය හා වලාකුළ බටහිර දෙසට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. රතු පාට ප්ලේන් එක කාසියේ ගෑවුන ගමන් ලකුණු 10ක් එකතු වෙන්න ඕනේ. ඒ වගේමයි මේ රතු පාට ප්ලේන් එක කොළ පාට ප්ලේන් එකේ වැදුනොත් play again කියලා ඩිස්ප්ලේ වෙන්නත්. play again මත ක්ලික් කරාම මුල ඉඳලා නැවත ක්‍රීඩාව ආරම්භ වෙන්නත් මේ ක්‍රීඩාව නිර්මාණය කරන්න අවශ්‍යයි. මුලින්ම අපි run බටන් එක ක්ලික් කරමු. බලන්න අපිට පේනවා වලාකුළ හා කාසිය බටහිරට ගමන් කරනවා. ඒ වගේමයි කොළ පාට ප්ලේන් එක නැගෙනහිරට ගමන් කරනවා. දැන් නැවත රීසෙට් බටන් එක ක්ලික් කරන්න. අපි දැන් අප් ඇරෝ කී එක ප්‍රෙස් කළ විට මේ රතු පාට ප්ලේන් එක ඉහළට යන ආකාරයට වැඩසටහන නිර්මාණය කරමු. මම ඉවෙන්ට්ස් ක්ලික් කරනවා. දැන් මේ when up pressed block එක workspace එකට drag කරනවා. දැන් මේ when කියන වචනය ළඟ තියෙන ඊතලය ක්ලික් කරලා while තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. ඊට පස්සේ move 10 pixels north block එක when up pressed block එක පහළට drag කරලා මේ පුංචි ඊතලය ක්ලික් කරලා රතු පාට ප්ලේන් එක තෝරනවා. අපි දැන් down arrow key එක press කළ විට මේ රතු පාට ප්ලේන් එක පහළට යන ආකාරයට වැඩසටහන නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් මේ when up pressed block එක workspace එකට drag කරනවා. ඊට පස්සේ when කියන වචනය ළඟ තියෙන ඊතලය ක්ලික් කරලා while තේරුවා. දැන් මේ පුංචි ඊතලය ක්ලික් කරලා down තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. ඊට පස්සේ move 10 pixels north block එක when down press block එක පහළට drag කළා. දැන් මේ පුංචි ඊතලය ක්ලික් කරලා රතු පාට ප්ලේන් එක තේරුවා. ඊට පස්සේ මේ ඊතලය ක්ලික් කරලා south තේරුවා.